Hello, good morning හැමෝටම. ඔන්න කූඩාරම ඇතුළේ ඉන්නේ උදේ පාන්දර නාරංගල. ඔන්න ඉන්න සොයිසා. Good morning. Good morning. එහෙනම් අපි එළියට ගිහලා බලමු එළිය මොකද වෙන්නේ කියලා. එපා බලන්න එපා. Wow. කලිසක් ගලවලා ඉන්නේ. Wow. බොමැදි. Wow. Shit. Wow. Wow, පට්ටම ලස්සනයි. ඔන්න තියෙනවා නාරංගල උඩට ලස්සන සන්රයිස් එකක් බලා ගන්න පුළුවන්. නාරංගල ආවොත් ඉතින් මේකට එනවා නම් ඊට කලින් දවසේ රැ ඇවිල්ලා කැම්පින් කරන්න ඕනේ. ආයි කියන්න දෙයක් නැහැ. පට්ටම ලස්සනයි. Sponsor video mana dah? Sponsor video mana dah? Back ini ya, Supreme back ini yang mana? Coba kalau ya, men. Location ni ke Shyan. Wow. ඉතින් ඔයාලට පේනවනේ නාරංගල අන්න අර මුදුනේ තමයි තියෙන්නේ. අපි කැම්පින් කරේ උඩ. ඉතින් ඔයාලට එතන ඉඳන් බැලුවාම මෙන්න මෙහෙම පල්ලෙහාට තියෙනවා පේනවා මේ පොඩි අඩිපාරක් වගේ කොඩියක් ගහලා තියෙනවා පේනවා ලංකාවේ කොඩිය. ඉතින් මෙතනත් පට්ට ලොකේෂන් එක ෆොටෝ ගන්න අයට මාරම ලස්සනයි. ඉතින් අනිවාර්යෙන් එන්න ලංකාවේ ඉන්නවා නම් අනිවාර්යෙන් එන්න.
ඔයගොල්ලෝ අනිවාර්යෙන් travel කරද්දි අපි වගේ අනිවාර්යෙන් පාවිච්චි කරපු කුණු ටික පුච්චලා යන්න. මම ප්ලාස්ටික් බෝතල කුණු ටික දාන්න මේකට. තැන් වල දාලා යන්න එපා. දැක්කනේ? මේක තමයි දකුණු කොල්ලොන්ගේ තියෙන හැදියාව. අනිවාර්යෙන්. කො බලමු. මූණු ටික අල්ලමු. මෙන්න ඉන්නේ බඩු. මෙන්න ඉන්න මගේ මයිලෝ එකද? නෑ කාගේවත් මයිලෝ නෙමෙයි. දැන් අපි පල්ලෙහාට යන ගමන් ඉන්නේ නාරංගල. ඉඳන් ඔබේ ලයිව් එක වැටෙනකොට ටාස් රූස් කාලේ යනකොට කොහේ මේ ආතල් එක බලපන් මෙන්න. බල්ලා කකුල් දෙක නිකන් තියලා ලිස්සලා යනවා ඔබ. මේ එන ආතල් එක මූ ගන්න. ඔව් මේන් අපි දැන් පල්ලෙහාට යන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ දැන් අපි යන්න හදන්නේ ඇල්ලහරා ගාල්ලට තමයි අපේ ගමනාන්තේ. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක පට්ට ඩේන්ජරස්. ඉතින් ඉවසීමෙන් එන්න ඕන ගමනක් සහ ඉවසීමෙන් ආපහු බහින්න ඕන. මොකද ලිස්සනවා. ලිස්සුවොත් ඔයගලන්ට පේනනේ පල්ලෙහා තනි ප්‍රපාතේ තියෙන්නේ. ඕනකට වැඩිය බර උස්සන් එන්න එපා. ඒක ඉතින් ඔයගලන්ට අනවශ්‍ය නැකට අමාරුවක් වෙයි. අනිවාර්යෙන් මේ දේවල් දැනගෙන නාරංගල එන්න. මේ 7 එකනේ. 7 එක 2500යි වෙන තැන් වල. මම ප්‍රෝ එකක් ගන්නවා කොහොමද? අපි යන්න. දැන් අපි නාරංගලින් යන්නයි හදන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ නාරංගල පුංචි කඩෙන් ටෙන්ට් කෑම සේරම අරගන්න. ඉතින් මම ෆෝන් නම්බර් එක දාලා දාන්නම්. ඔයාලට ටෙන්ට් උස්සන් එන්න ඕනේ. මෙයාලට කෝල් එකක් දීලා කලින් බුක් කරා නම් හරියටම හරි. ඉතින් අපි යමු අද ගාල්ලට. හෙලෝ යාළුවෝ හැමෝටම කොහොමද? ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් තියෙන්නේ අපි නාරංගල ඉඳන් වීරවිල වැව ගාවට ගිහිල්ලා වීරවිල වැවේ පොඩි පිස්සු ගන්නනවා බයිසිකල් ටික දාලා. ඉතින් ඒ වීඩියෝ එක ඊළඟ වීඩියෝ එකෙන් එනවා. අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඔයාලට මොනවද හිතුනේ වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් යට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට බටන් එක click කරලා subscribe කරන්න. ඒ වගේම තමයි ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි notification එකක් ඔයාලට එන්නේ මගේ වීඩියෝ එකක් දාපු ගමන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.